කොහොමද කට්ටියට අද කියලා දෙන්න හදන්නේ කොහොමද ඔයාගේ කම්පියුටර් එකේ ප්‍රොසෙසර් එකේ නම වෙනස් කරන්න කියලා. හරි ඉතින් මුලින්ම මම ඔයාලට පෙන්නන්නම් මගේ දැනට ප්‍රොසෙසර් නම මොකක්ද තියෙන්නේ කියලා. ඉතින් ඔයා දන්නේ නැත්නම් කොහොමද මේ ප්‍රොසෙසර් එක මොකක්ද කියලා බලාගන්න කියලා ඔයාලට පුළුවන් this PC එක උඩ right click කරාට පස්සේ මෙතන තියෙනවා properties කියලා මේක click කරන්න. ඉතින් මේක click කරාට පස්සේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන ප්‍රොසෙසර් එක ඒ වගේම RAM එක වගේ දේවල් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනද මෙතන මගේ තියෙනවා 11 gen Intel Core i5. ඉතින් අපි මේක තමයි දැන් වෙනස් කරන්න හදන්නේ. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයා Windows key එකත් එක්ක R එක ඔබන්න. R එක ඔබුවට පස්සේ ඔයාලට පේනද මෙතන run කියලා එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන ඔයා type කරන්න regedit කියලා. REGEDIT. ඉතින් මෙන්න මේ විදිහට regedit කියලා ගහලා ඔයා enter කරන්න. හරි. ඉතින් මේ විදිහට register එක ගියාට පස්සේ ඔයාලට පේනද මෙතන තියෙනවා folders පහක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙතනින් මෙන්න මෙතන HK local machine කියන එක මේ විදිහට double click කරලා on කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් ඒක යටතේ sub folders ගොඩක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයා තෝරගන්න ඕනේ hardware කියන එක. ඉතින් මේ hardware කියන එකට ගියාට පස්සේ ආයෙමත් මේ විදිහට තෝරන්න තියෙනවා. එතනින් තෝරනවා description කියන එක. ඊට පස්සේ එතනින් system මතක් කරගන්න. පළවෙනි මුලින්ම ඔයා දෙන්න ඕනේ HK local machine කියන එක. ඊගාට hardware, ඊගාට description, ඊළඟට system. හරි system කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන තියෙනවා BIOS ඔහොමම තියෙනවා. එතනින් ඔයා තෝරගන්න ඕනේ central processor කියන එක. ඉතින් මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට පේනවා මෙතන 0 1 2 3 4 ඔහොම තියෙනවා. මෙතනින් ඔයා 0 කියන එක select කරගන්න ඕනේ. හරි 0 කියන එක select කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාගේ දකුණු අත පැත්තේ මෙතන තියෙනවා ෆයිල් වගේ. ඉතින් මෙන්න මෙතන තියෙනවා processor name string කියලා. ඉතින් මෙන්න මේකට double click කරලා on කරගන්න. හරි ඉතින් on කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙතන තියෙනවා ඔයාගේ ඒ වෙලේ පෙන්නපු ඔයාගේ processor එකේ නම. ඉතින් මම මෙතන ඔයාලට මේ මෙතන තියෙන මෙතන තියෙන හැමදේම වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම වැඩි වෙනස් කරන්නේ නැතුව මම මෙතන i5 කියන එක 5 මොකලා මෙතනින් i9 කියලා ගන්නවා. හරි ඉතින් මම ඒක ඕකේ කරලා ආයි this PC එක උඩ right click කරලා properties ගිහලා බලන්න. හරි ඉතින් ඔයාලට පේනවානේ මෙතන දැන් ඒක වෙනස් වෙලා තිනවා i9 11 gen එකක් විදියට. හරි ඉතින් මෙතනදී වෙන්නේ වගේ processor එකේ නම වෙනස් වෙන එක විතරයි. කිසිම විදිහකට ඔයාලට තේරෙන්නේ නැති මේකේ තියෙන cost ගන්න වෙනස් වෙන්නේ නැහැ. ඉතින් මේකේ ඔයාලට කාටද බොරුවට පෙන්වන්න ඕන i9 එකක් තියෙනවා වගේ ඔයාලට පුළුවන් මේ විදිහට නම වෙනස් කරගන්න. නැත්නම් මෙතන ඔයාලට කැමති නමක් මෙතන දාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔක තමයි මට කියලා දෙන්න උනේ කොහොමද processor එකේ නම වෙනස් කරන්න කියලා. ඉතින් මොකද තියෙන වීඩියෝ එක ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ